අද මං පාන් කුඩු වලින් කේක් එකක් හදන්නේ. මේ තියෙන්නේ පාන් තමයි. පාන් මං කුඩු කරගෙන තියෙන්නේ. පාන් අරන් තියෙනවා, යෝගට් කෝප්පයක් අරන් තියෙනවා, බිත්තර 3ක් අරන් තියෙනවා. එතකොට පොල් කෝප්පයක් මං දාන ප්‍රමාණය කියන්නම්කෝ. මේ යෝගට් කෝප්පෙම තමයි ඔක්කොම දාන්නේ. යෝගට් කෝප්ප යෝගට් කෝප්පයයි, යෝගට් කෝප්පෙන් තෙල් කෝප්පයයි, පාන් කෝප්පයයි, එතකොට රුලම් පිටි කෝප්ප 2යි, පොල් කෝප්පයයි ඔක්කොම මේ කප් එකෙන් තමයි ගන්නෙ. බලමු අපි කොහමද හදන්නේ කියලා. පාන් මං ගාගෙන තියෙන්නේ මේ විදියට. අපි මුලින්ම බිත්තරයි සීනි කෝප්පයකුත් ඕනේ. මේ යෝගට් කෝප්පෙම සීනි කෝප්පේ ඉස්සෙල්ලාම බෙන්ඩර් කරගෙන ඉමු. මේ තියෙන සීනි කෝප්පේ සීනි බිත්තරයි තමයි දැන් බෙන්ඩර් වෙන්නේ. එළවලු තෙල් තමයි. තෙල් කෝප් එකක් කරා Nah. දැන් අපි පොල් කෝප් එකතු කරගමු. ඒකම අපේ පාන් කුඩු ටිකත් එකතු කරගන්නවා. මේ තියෙන්නේ අපේ රුලම් පිටි පැකට් එක. රුලම් පිටි වලින් කෝප්ප 2ක් එකතු කරනවා.
මේ තියෙන්නේ බේකින් පවුඩර් මේ සැන්දක් දානවා. මේ තියෙන්නේ ආප්ප සෝඩා පොඩ්ඩක් දානවා. කියන්නේ තේ හැන්දකින් භාගයක් විතර වගේ දානවා ආප්ප සෝඩා. දැන් ගොඩක් වෙලා දෙන්න කරන්නේ. දැන් අපි පාන් පිටි හැඳි දෙකකුත් එකතු කර ගන්නවා. දැන් ඔන්න බලන්න අපි පාන් කේක් එකක් තමයි දැන් මේ හදුවේ උන්දේ. පාන් පිටිත් දැම්මා, පාන් දැම්මා, පොල් දැම්මා. ඔක්කොම දැක්කනේ. මේ විදිහට තෙල් ටිකක් දාලා පාන් පිටි පොඩ්ඩක් ඉහගත්තාම අඩියට අල්ලගන්න එක ටික අඩු වෙනවා. දැන් අපේ කේක් එක ඔන්න බලන්න විනාඩි 35කට පස්සේ තමයි මේ කේක් එක දැන් හොඳට බේක් එකලා තියෙනවා. අනේ ඉදමු හොයලු. බලන්න අපේ කේක් එක දැන් හොඳට බේක් වෙලා තියෙනවා. දැන් විනාඩි 35ක් ඉවරයි. බලන්න හොඳට තියෙනවා කේක් එක. ඔන්න ඔයාලට කැමති නම් සීනි සිරප් එකකින් චුට්ටක් ගාන්න පුළුවන්. මේ වගේ සීනි සිරප් එකකින් ටිකක් උඩ මේ වගේ ගාන්න. දැන් කන ටිකට විතරක් ගානවා. මොකද දැන් මේ සීනි සිරප් එක ගාලා තිබ්බහම නිකන් අමුතු රසක් එනවා. ඒක හන්ද මම ටික හරියකට විතරක් ගානවා.